යාළුවනේ මට ඔයගොල්ලන් ලොකු උදව්වක් ඕනේ. මේ වීඩියෝ එක ෂෙයා කරලා මට අනිවාර්යෙන් සබ් එකක් දෙන්න ඕනේ. ඒක මගේ චූටි ඉල්ලීමක්. මට මේ කොමඩු ගෙඩිය මේ ආර්ට් එක මට කල් තියාගන්න ඕනේ. ගොඩක් කල් තියාගන්න මගේ ගාවම මේ මල්ලි මහන්සියෙන් චිත්‍රයට හදපු මේ නිර්මාණය මට අනිවාර්යෙන් තියාගන්න ඕනේ ගොඩක් කාලයක්. ඉතින් මට ඔයගොල්ලන් පොඩි සපෝට් එකක් ඕනේ. මේක කල් තියාගන්න ක්‍රමයක් දන්න කෙනෙක් ඉන්නවා නම් මට ඒක මේ මාව කීයක් ගියත් කමක් නෑ, මට ඒක කරලා දෙන්න කෙනෙක්ට මේක එහෙම කරන කෙනෙක් ඉන්නවා නම් එයා දකිනකන් මේ වීඩියෝ එක ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න. මට මේක ඇත්තටම ගොඩක් කාලයක් තියාගන්න ඕනේ. මට ඒ තරම් සතුටුයි මේක ළඟ තියෙද්දි මාර සතුටක් එන්නේ. එහෙනම් ඔයාලා මේ වීඩියෝ එක ෂෙයා කරලා මට සපෝට් එකක් දෙන්න. මේක කල් තියාගන්න ක්‍රමයක් දන්න කෙනෙක් ඉන්නවා නම් මට උදව් කරන්න. ඇත්තටම මාර සතුටුයි මේක කල් තියාගන්න පුළුවන් වුණොත්. ඉතින් කොමඩු ගෙඩියක් නේ මේක කල් තියාගන්න බැහැයි කියලා මට හිතෙනවා. ඒත් මගේ ආසාවක් තියෙනවා මේක කල් තියාගන්න කොහොම හරි. නම් කට්ටිය ක්‍රමයක් දන්නවා නම් ඒක මට කියන්න. ඒගොල්ලන්ට කරලා දෙන්න පුළුවන් නම් ඒක කරලා දෙන්න. මං කීයක් ගියත් ඒක කරගන්නවා. එහෙනම් හැමෝටම ජය වේවා, බුදු සරණයි.